මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ Microsoft Word for Beginners පාඩම් මාලාවේ 8 වෙනි කොටසයි. මීට කලින් කොටස් ඔයාලට බලන්න බැරි වුණා නම් ඒ කොටස් වලට අදාළ links පහළ තියෙන description section එකේ ඇතුළත් කරලා තියෙනවා. මේ පාඩමේදී මම මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපේ document එකක් තුලට columns ඇතුළත් කරගන්නේ කියලා. ඒ සඳහා මම මේ වගේ sample document එකක් භාවිතා කළා. මේ sample document එකේ මාතෘකාව තියෙනවා. මාතෘකාවට පහළින් ඔයාලට පේනවා ඇති ඡේද 4ක් ඇතුළත් කරලා තියෙනවා. මේ ඡේද 4න් ඡේද 2ක් මම තෝරගන්නවා columns ඇතුළත් කිරීම සඳහා. ඒ සඳහා මම මෙන්න මේ දෙවෙනි සහ තුන්වෙනි ඡේද දෙක select කරගන්නවා. select කරගෙන layout කියන ribbon එකට මාරු වෙලා page setup කියන group එක යටතේ columns කියලා tool එකක් තියෙනවා. මේ tool එකේ drop down එකක් තියෙනවා. මේ drop down එක අරගත්තාම ඔයාලට පේනවා ඇති presets කීපයක් තියෙනවා. 1 තියෙනවා. දැන්ට select වෙලා තියෙන්නේ 1 කියන column එක. ඒ නිසා තමයි මේ ඡේද සෑම එකක්ම single column එකක් විදිහට ඇතුළත් වෙලා තියෙන්නේ. ඊළඟට අපිට තියෙනවා columns දෙකක්. ඒ වගේම columns තුනක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම columns දෙකක් වම් අත පැත්තේ කුඩා column එකක් සමග ඒ වගේම දකුණු අත පැත්තේ කුඩා column එකක් සමග columns දෙකකට බෙදා ගන්න හැකියාව තියෙනවා. මම මෙතනදී two columns කියන එක මත ක්ලික් කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මගේ document එකේ මම තෝරාගත්තු ඡේද දෙක මේ විදිහට columns දෙකකට බෙදිලා වෙන් වෙලා තියෙනවා. ඉතින් මට නැවත සැරයක් මෙතන columns කියන drop down එක අරගෙන අවශ්‍ය නම් columns තුනකට බෙදා ගන්න හැකියාව තියෙනවා. එතකොට මේ ආකාරයෙන් columns තුනකට බෙදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මට තව ඡේදයක් මේකට ඇතුළත් කරගන්න අවශ්‍ය නම් මම නැවත සැරයක් one column කියන එක තෝරාගෙන මේ selection එකට Tamanට අවශ්‍ය කරන අනිකුත් ඡේදයක් ඇතුළත් කරගෙන ඊට පස්සේ නැවත අවශ්‍ය කරන column සංඛ්‍යාව තියෙන preset එක මත ක්ලික් කරනවා. එවිට මේ වගේ නැවත සැරයක් columns දෙකකට මම තෝරාගත්තු ඡේද තුන බෙදලා වෙන් වෙලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවේදී මම නැවත මේ columns කියන drop down එක අරගෙන මම අරගන්නවා more columns කියන option එක. more columns කියන option එක අරගත්තාට පස්සේ මේ වගේ window එකක් open වෙනවා. මේ window එකෙත් කලින් සඳහන් කරපු presets ටික මෙතන ඇතුළත් වෙලා තියෙනවා. 1 2 3 සහ left right කියන presets ටික. ඊට අමතරව දැනට apply කරගෙන තියෙන preset එකට අදාළව columns කීයක්ද කියන එක මෙතන ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේ presets වලට අමතරව මේ පහලින් තියෙන මේ number of columns කියන තැන අඩු වැඩි කරලා columns ගාන ඔයාලට සකස් කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ preview එකකින් කොහොමද අපේ මේ columns වල සැකැස්ම එන්නේ කියලා පෙන්නනවා. ඒ වගේම අපිට පුළුවන් මේ column සංඛ්‍යාව නැවත සැරයක් මේ button එක භාවිතා කරලා අඩු කරගන්න. එතනින් පහළ ගත්තොත් width සහ spacing එක set කරන්න පුළුවන්. දැනට එක column එකක width එක සහ spacing එක විතරයි set කරන්න පුළුවන් විදිහට තියෙන්නේ. ඒකට හේතුව තමයි මේ පහලින් තියෙනවා equal column width කියලා ස්ථානයක්. එතන ටික් එකක් දාලා තියෙන්නේ. ඒ නිසා එක column එකක width එක සහ spacing එක set කළාට පස්සේ අනිකුත් columns වල width එක සහ spacing එක automaticallyම මේ පළවෙනි එකට සාපේක්ෂව සකස් කර ගන්නවා. මට මෙතනදී මේ තියෙන column දෙක අතර තියෙන spacing එක අඩු කරන්න අවශ්‍යයි කියලා හිතුනොත් මට පුළුවන් මෙතන තියෙන මේ button එක භාවිතා කරලා ඒකේ column එකේ spacing එක අඩු කරන්න. එවිට ඔයාලට පේනවා ඇති මේ අඩු වෙන spacing එක columns දෙකේ පළලට add වෙලා සමානව බෙදිලා මේ විදිහට පෙන්නනවා. මම තවදුරටත් මේක අඩු කරගත්තොත් ඔයාලට ඒක පැහැදිලි වෙනවා ඇති. දැන් 3.1 බැගින් මේ දෙකකටම බෙදිලා වෙන් වෙලා තියෙනවා. ඉතින් මට මෙතන equal column width කියන ටික් එක අයින් කරොත් මේ first column එකේ width එක සහ second column එකේ width එක වෙන වෙනමම adjust කර ගැනීමට හැකියාව තියෙනවා. එවිට අනිවාර්යයෙන්ම spacing එක සහ මේ columns දෙකේ width එක balance කරගෙන තමන් manually adjust කරගන්න අවශ්‍යයි. මම මේ වෙලාවේදී නැවත සැරයක් මේ ටික එක දාගන්නවා. ඒ වගේම මෙතන තියෙනවා line between කියලා tool එකක්. මෙතන මම check mark එක දැම්මොත් ඔයාලට පේනවා ඇති columns දෙක අතරට මෙන්න මේ වගේ line separation එකක් ඇවිල්ලා අපේ columns දෙක බෙදා වෙන් කරලා පෙන්නනවා. ඒ වගේම මෙතන තියෙනවා apply to කියලා ස්ථානයක්. මේ ස්ථානයේ දැන්ට select වෙලා තියෙන්නේ selected sections කියලා. ඉතින් මට drop down එකක් තියෙනවා. drop down එක අරගන්න පුළුවන්. මේ drop down එකේ අපිට පුළුවන් whole document කියලා දෙන්න. ඒ වගේම selected sections කියලා දෙන්න පුළුවන්. මම මෙතනදී selected sections කියන එක විතරක් භාවිතා කරලා okay කියලා දෙනවා.
ඕකේ කියලා දුන්නට පස්සේ මෙන්න මේ ආකාරයට මගේ කොලම් දෙක අතර තිබ්බ විත් එක අඩු වෙලා ඒ වගේ මේ කොලම්ස් දෙක අතරට ලයින් එකක් ඇඩ් වෙලා මේ විදිහට කොලම් දෙකේ සැකස්ම පෙන්නනවා. ඉතින් මේ විදිහට කොලම් එක සකස් වෙලා තියෙන අතරතුරේ යම්කිසි පුද්ගලයෙකුට ඕනේ වුණොත් පළවෙනි කොලම් එකේ තියෙන කොටසක් දෙවෙනි කොලම් එකට ඇතුළත් කරන්න ඒ සඳහා ඔයාලට කරන්න වෙන්නේ කොලම් බ්‍රේක් එකක් ඇතුළත් කරගන්න එක. එහෙම නැතුව සාමාන්‍ය විදිහට අපි එන්ටර් භාවිතා කරලා පහළට යන්නේ නැහැ. මම මෙතනින් පහළ සියල්ලම දෙවෙනි කොලම් එකට මාරු වෙන්න අවශ්‍යයි කියලා හිතනවා නම් මෙතන කර්ස් එක තියලා layout කියන ටැබ් එකේ breaks කියන drop down එක අරගන්න. මේ breaks කියන drop down එක යටතේ ඔයාලට හම්බෙනවා column break කියලා tool එකක්. මේ column break කියන එක මත click කරන්න. එවිට ඔයාලට පේනවා ඇති අපි කර්ස් එක තිබ්බ තැන ඉඳලා ඉතුරු ටික break වෙලා මේ දෙවෙනි කොලම් එකට මාරු වෙලා තියෙනවා. ඉතින් Tamanට ඒක අවශ්‍ය නැහැ කියලා හිතෙනවා නම් මේ ස්ථානයට තියලා නැවත සැරයක් delete key එක press කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් columns කියන option එක භාවිතා කරලා අපේ document එක සකස් කර ගැනීමේදී විවිධ ස්ථානවල විවිධ අවශ්‍යතා පරිදි යොදා ගන්න. මේ columns අවශ්‍ය නැහැ කියලා හිතෙන අවස්ථාවන් වලදී ඒ columns යදපු area එක select කරලා layout menu එකේ columns කියන drop down එක අරගෙන column 1 කියන එක තෝරගන්න. එතකොට මේ columns යොදාගත්තු කොටස නැවත සැරයක් තනි column එකක් බවට පත් වෙනවා. ඊළඟට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපේ document එකක් තුලට table එකක් කොහොමද insert කරගන්නේ කියලා. ඒ සඳහා මම මේ වගේ document එකක් භාවිතා කරනවා. මේ document එකේ මට අවශ්‍යයි price list එකක් ඇතුළත් කරගන්න. හැබැයි table එකක් විදිහට. ඉතින් මම price list එක සඳහා table එකක් insert කරන්න ඕනේ ස්ථානය cursor එක මේ විදිහට click කරලා පෙන්නනවා. ඉතින් ඔයාලගේ cursor එක තාමත් මෙතන title එක ළඟ නම් තියෙන්නේ. අපිට පුළුවන් අවශ්‍ය ස්ථානයේ double click කරන්න. එතකොට cursor එක බොහොම පහසුවෙන් අපිට අවශ්‍ය ස්ථානයට අරගෙන එන්න පුළුවන්. ඊළඟට මම මේ ස්ථානයට table එකක් insert කර ගැනීම සඳහා insert කියන ribbon එකට මාරු වෙනවා. insert කියන ribbon එකට මාරු වෙලා tables කියන group එක යටතේ table tool එකක් තියෙනවා. මේක drop down list එකක්. මෙතන single button එකක් තියෙන්නේ. ඉතින් click කළාට පස්සේ මේ වගේ drop down එකක් හම්බෙනවා. මේ drop down එකේ අපිට හම්බෙනවා පළවෙනියටම table එකක් select කර ගැනීම සඳහා පහසුම ක්‍රමවේදය. ඉතින් මෙතන තියෙන grid එක මත mouse point එක මේ විදිහට එහා මෙහා කරද්දී ඔයාලට පේනවා ඇති කොච්චර columns ප්‍රමාණයක් අවශ්‍යද, ඒ වගේම කොච්චර rows ප්‍රමාණයක් අවශ්‍යද කියන එක මෙතන මට mouse point එක click කරගන්නේ නැතුව එහා මෙහා ගෙනියන්න පුළුවන්. එතකොට මේ select කරගත්තු columns ගාන සහ select කරගත්තු rows ගාන අනුව මගේ document එක ඇතුලේ live preview එකක් දෙනවා. මෙන්න මේ ප්‍රමාණයක table එකක් තමයි නිර්මාණය වෙන්නේ කියලා. ඊළඟට මම කතා කරන්නේ මෙතන තියෙනවා insert table කියලා option එකක්. insert table කියන option එක මත click කළාට පස්සේ අපිට මෙන්න මේ වාගේ insert table කියලා dialog box එකක් open වෙනවා. මේ dialog box එකේ අපිට තියෙනවා number of columns select කරගන්න තැනක්, ඒ වගේම number of rows select කරගන්න තැන. ඉතින් තමන්ගේ table එකේ අවශ්‍යතාවය මත columns කීයක්ද ඕනේ, rows කීයක්ද ඕනේ කියලා මෙතන අපිට මේ up down buttons භාවිතා කරලා අඩු වැඩි කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ auto fit behaviors කියලා කොටසක් තියෙනවා මේ පහලින්. මම මේ ඇතුළත් කරගන්න columns width එක කොහොමද වෙන්න ඕනේ, automaticallyම fix කරගන්නද මේ හැම එකක්ම සමාන විදිහට. එහෙම නැත්නම් අපිට පුළුවන් යම්කිසි ප්‍රමාණයක් දීලා මෙන්න මේ විදිහට ප්‍රමාණය අනුව set කරන්න. ඒ වගේම auto fit to content මේ document එක ඇතුලේ දැන්ටමත් content එකක් තියෙනවා නම් ඒ content එකට අනුව fit කරන්නද කියලා මෙතනින් select කරගන්න පුළුවන්. නමුත් මගේ document එක දැනට blank. ඊළඟට තියෙන option එකක් auto fit to window. එතකොට window එක අපේ තියෙන window එක select කරගෙන මුළු document එක ගැනම හිතලා document එකටම fit වෙන විදිහට අදාළ columns ටිකේ පළල සකස් කරනවා. අවසානයේට අපිට තියෙන option එකක් check box එකක් ඇතුළත් වෙලා තියෙනවා. මෙතන ටික් කරන්න තියෙන්නේ මේ set කරගත්තු දේවල් ඉදිරියේදී ලබා ගන්න table එක සඳහා default එකක් විදිහට භාවිතා කරන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මෙතන check එකක් දාලා okay කියන button එක මත click කරන්න. එතකොට මේ සකස් කරගත්තු වෙනස්කම් ඉදිරියේදී default එක විදිහට අපිට ලබා දෙනවා. මම මෙතනදී මේ option එක cancel කරනවා. cancel කරලා නැවත සැරයක් table tool එක මතට ගිහිල්ලා ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මෙතන තියෙනවා quick table කියලා list එකක්. කලින් සකස් කරගත්තු presets ටිකක් තියෙනවා. මෙන්න මේ විදිහට calendar options කීපයක් තියෙනවා.
ඒ වගේම ටැබුලර් ලිස්ට් එකක් තියෙනවා. ඊට පස්සේ සබ් හෙඩ් එකක් තියෙනවා. සබ් හෙඩ් 2 එකක් තියෙනවා. ඉතින් මෙතන තියෙන ප්‍රීසෙට් එකක් Tamanට ගැලපෙනවා නම් ඒ ප්‍රීසෙට් එක කෙලින්ම මෙතනින් ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. මම මේ අවස්ථාවේදී ප්‍රීසෙට් එක භාවිතා කරන්නේ නැහැ. ඊළඟට මම මෙතන draw table කියලා තියෙනවා tool එකක්. මේ draw table කියන tool එක ලබා ගත්තොත් අපිට හැකියාව තියෙනවා මට අවශ්‍ය කරන table එක draw කරලා Tamanට අවශ්‍ය කරන columns ගාන මෙන්න මේ විදිහට draw කරලා සකස් කරගන්න. ඒ වගේම rows Tamanට අවශ්‍ය ප්‍රමාණවත් මේ විදිහට draw කරලා සකස් කර ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් draw table එකේදී Tamanට අවශ්‍ය කරන table එක සම්පූර්ණයෙන්ම Tamanගේ අවශ්‍යතාවය පරිදි නිර්මාණය කරගන්න හැකියාව තියෙනවා. මම මේක undo කරගන්නවා. undo කරගෙන නැවත සැරයක් මම insert ribbon එකේ table tools වලට යනවා. මෙතන table tools වලින් මම මුලින්ම කතා කරපු මෙන්න මේ පළවෙනි option එක තෝරගන්නවා. මම මෙතනදී columns 4ක් සහ rows 3ක් දැනට ලබා ගන්නවා. මොකද පසු අවස්ථාවකදී අපේ අවශ්‍යතාවය පරිදි මේ table එකට අදාළ columns වල සහ rows වල සංඛ්‍යාව වෙනස් කරගන්න මට හැකියාව තියෙන නිසා. මෙතනදී මම මෙන්න මේ 4 වැඩි කිරීම 3 කියන table size එක අරගෙන ඒ මත ක්ලික් කරනවා. එවිට ඔයාලට පේනවා ඇති columns 4කින් සහ rows 3කින් සමාන වෙච්ච table එකක් මගේ document එක තුලට ඇතුළත් වෙලා තියෙනවා. දැන් අපි මේ ඇතුළත් කරගත්තු table එකට content එකක් දාලා බලමු. මම මුලින්ම මේ table එකේ headings ටික type කරගන්නවා. headings සඳහා මම මේ පළවෙනි column එකට heading එකක් දෙනවා location කියලා. ඒ වගේම ඊළඟ column එක සඳහා මාරු වීමට මම tab key එක භාවිතා කරනවා. ඊළඟ column එකේ මම type කරගන්නවා room type කියලා. ඒ වගේම නැවත ඊළඟ column එකට මාරු වීම සඳහා tab key එක press කරනවා. මේ විදිහට අපිට tab key එකෙන් දකුණු අත පැත්තට මාරු වෙන්න පුළුවන් cell එකකින් cell එකකට මම ඊළඟ column එකේ type කරනවා price per night කියලා. නැවත සැරයක් tab key එක press කරලා අවසාන column එකේ මම type කරගන්නවා price per week කියලා. ඉතින් දැන් මගේ පළවෙනි පේලිය type කරලා අවසන්. මම දෙවෙනි පේලිය type කරන්න පටන් ගන්න ඕනේ. ඒ සඳහා නැවත සැරයක් mouse ගෙනල්ලා මුලින් click කරන්න අවශ්‍ය නැහැ. මගේ මේ දකුණු අත පැත්තේ කෙළවරේ cell එකේ cursor එක තියේදී මම tab key එක නැවත සැරයක් press කළොත් ඊළඟ පේලියේ මුල cell එකට cursor එක මාරු වෙලා තියෙනවා. දැන් මට පුළුවන් මේ මාතෘකාවලට අදාළ content එක type කරගන්න. මම පළවෙනියටම type කරගන්නවා location එක කොළඹ කියලා. ඒ වගේම room type එක මම deluxe විදිහට type කරගන්නවා. price per night රුපියල් 5000ක් විදිහටත් price per week රුපියල් 30000ක් විදිහට ඇතුළත් කරගන්නවා ඩිස්කවුන්ට් එකත් එක්ක. ඊළඟට මම කැන්ඩි ලොකේෂන් එක ඇතුළත් කරගන්නවා. ඒ වගේම room type එක deluxe, room එකේ price එක 4000යි. ඒ වගේම total එක 25000ක් ලෙස ඇතුළත් කරනවා. දැන් මේ අවස්ථාවේදී මගේ table එකේ ඇතුළත් කරගත්තු සම්පූර්ණ පේලි ටිකම fill වෙලා තියෙන්නේ. ඉතින් තව පේලියක් ඇතුළත් කර ගැනීම සඳහා මට දැනට ඉඩ නැහැ. නමුත් මට තව පේලියක් ඇතුළත් කර ගැනීමට අවශ්‍ය නම් ඒ සඳහා ගත යුතු පහසුම පියවර තමයි keyboard එකේ tab key එක press කරන්න. එවිට මට අලුත් පේලියක් ලබා දීලා ඒ අලුත් පේලියේ පළවෙනි cell එක මතට cursor එක අරන් ගිහිල්ලා තියෙනවා. දැන් මට පුළුවන් මේ පේලියේ අලුත් record එකක් ඇතුළත් කරගන්න. ඉතින් මේ විදිහට table එකක් තුල type කරගෙන යද්දී අලුත් පේලියක් අවශ්‍ය වුණ වෙලාවට ලබා ගන්න පුළුවන් tab key එක press කරලා ඒ නිසා අපි මුලින්ම table එක සකස් කරන වෙලාවේදී අනවශ්‍ය පරිදි පේලි ගැන සැලකිලිමත් වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අවසානයේට පේලියක් අවශ්‍ය වූ සැනින් keyboard එකේ tab key එක press කරලා අලුත් පේලියක් ලබා ගන්න පුළුවන් නිසා ඒ ගොඩක් පහසුවක් වෙනවා. අපි මේ විදිහට table එකක් ලබාගෙන table එක තුල වැඩ කරද්දී අලුත් ribbons දෙකක් open වෙනවා. table tools කියන section එක යටතේ design කියලා ribbon එකකුත් layout කියලා ribbon එකකුත් ඇතුළත් වෙනවා. ඉතින් මේකේ design කියන ribbon එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේ table එකේ design එක change කරගන්න. දැනට කිසිම design එකක් මේ table එක සඳහා apply වෙලා නැහැ. අපි type කරන්නේ plain text එකකින් text එකට color එකක් ඇතුළත් වෙලා නැහැ, style එකක් ඇතුළත් වෙලා නැහැ. ඒ වගේම table එක බොහොම thick line එකකින් ඇතුළත් වෙලා තියෙන්නේ. table එකේ shading color එකක් මුකුත් ඇතුළත් වෙලා නැහැ, line color එකක් මුකුත් ඇතුළත් වෙලා නැහැ. මේ විදිහට කිසිම formatting option එකක් ඇතුළත් නොවිච්ච basic table එකක් තමයි දැන් අපි ළඟ තියෙන්නේ. ඉතින් අපි බලමු මේ options භාවිතා කරලා අපේ table එකේ appearance එක වෙනස් කරගන්නේ කොහොමද කියලා.
ඊට කලින් ඔයාලට මම තව දෙයක් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා මම මේ වගේ සාම්පල් ඩොකියුමන්ට් එකක් භාවිතා කරනවා. මට මේ අවස්ථාවේදී ඔයාලට කියලා දෙන්න අවශ්‍ය වෙන්නේ අපි කලින් අවස්ථාවේදී ඉස්සල්ලාම ටේබල් එකක් ඇතුළත් කරගෙන ඉන්පසුව ඒ ටේබල් එකට ටෙක්ස්ට් එකක් ඇතුළත් කරගත්තා. නමුත් මේ අවස්ථාවේදී මගේ කන්ටෙන්ට් එක දැන්ටමත් ටයිප් කරලා තියෙනවා. නමුත් ටේබල් එකක් නැතුව. එහෙනම් අපි නැවත ටේබල් එකක් දාලා මේ තියෙන කන්ටෙන්ට් එක ඒ ටේබල් එක ඇතුලේ ටයිප් කරනවා හෝ මේ තියෙන කන්ටෙන්ට් එක එකින් එක කට් ඇන්ඩ් පේස්ට් කරනවා වෙනුවට මට පුළුවන් මේ විදිහට තියෙන කන්ටෙන්ට් එකක් ටේබල් එකක් බවට කන්වර්ට් කරගන්න. දැන් මම කියලා දෙන්නේ අපි දැනටමත් ටයිප් කරලා තියෙන දෙයක් කොහොමද ටේබල් එකක් විදිහට පරිවර්තනය කරගන්නේ කියලා. මෙතන මගේ මේ ප්‍රයිස් ලිස්ට් එක ටයිප් කරගෙන තියෙන්නේ ටැබ්ස් භාවිතා කරලා. ඉතින් මම මේ විදිහට ටැබ්ස් ඇතුළත් කරලා හදාගත්තු ලිස්ට් එක මුලින්ම සිලෙක්ට් කරගන්න ඕනේ සම්පූර්ණයෙන්ම. ඒ සඳහා මම මේ පළවෙනි පේලියේ සිට අවසාන පේලිය දක්වා මේ විදිහට මගේ සියලුම කන්ටෙන්ට් එක ඇතුළත් වෙන පරිදි සිලෙක්ෂන් එකක් දාගන්නවා. සිලෙක්ෂන් එකක් දාලා නැවත සැරයක් ඉන්සර්ට් කියන රිබන් එකට මාරු වෙලා ටේබල් කියන ටූල් එක අරගන්නවා. ටේබල් කියන ටූල් එක අරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති අලුත් ටූල් එකක් ඇපිය වෙලා තියෙනවා convert text to table කියලා. ඉතින් අපි දැන් භාවිතා කරන්න ඕනේ මෙන්න මේ ඔප්ෂන් එක. ඉතින් මම මෙතන ක්ලික් කරගන්නවා. එතන ක්ලික් කළාට පසු මෙන්න මේ වගේ ඩයලොග් බොක්ස් එකක් ඕපන් වෙනවා convert text to table කියන නමින්. ඉතින් මේ ඩයලොග් බොක්ස් එකේ දැනටමත් number of columns සහ number of rows ප්‍රමාණය ඇතුළත් වෙලා තියෙනවා. මෙතන columns 4ක් තියෙනවා. ඉතින් මෙතනදී columns 4ක් ඇතුළත් වෙලා තියෙනවා. ඒ වගේම පේලි මෙතන 10ක් තියෙනවා. ඒ නිසා මෙතන පේලි 10ක් විදිහට ඇතුළත් වෙලා තියෙනවා. ඊට පහලින් තියෙනවා auto fit behavior කියලා. ඒක select වෙලා තියෙන්නේ fixed column width කියලා. ඉතින් මේ column එකේ දැනට තියෙන width එක අනුව set වෙන්න කියලා තමයි දීලා තියෙන්නේ. ඊළඟට අපිට භාවිතා කරන්න පුළුවන් auto fit to content කියලා. ඉතින් මෙතන තියෙන content එක භාවිතා කරලා ඕනනම් පුළුවන් අපේ column එකේ පළල fit කරගන්න. එහෙම නැත්නම් තියෙනවා auto fit to window කියලා option එකක්. auto fit to window කියන එක ගත්තොත් මේ සම්පූර්ණ කොලේම පළල ගැන හිතලා මේ columns ටිකේ පළල සකස් කර ගන්නවා. ඉතින් මම මේ අවස්ථාවේදී auto fit to window කියන option එක තෝරගන්නවා. ඊට පහලින් තව group එකක් තියෙනවා. එතන තියෙන්නේ separate text at කියලා. කොහොමද මේ text එක columns වලට බෙදා වෙන් කරගන්න ඕනි කියන එක තමයි මෙතනින් අපි ලබා දෙන්න ඕනි. දැන්ට select වෙලා තියෙන්නේ tabs කියන option එක. ඉතින් අපි මෙතන tabs භාවිතා කරලා සකස් කරලා තියෙන නිසා මේ සෑම tabs top එකක්ම භාවිතා කරලා column එකක් විදිහට වෙන් කරන්න කියන එක තමයි දැන් ලබා දීලා තියෙන command එක වෙන්නේ. එහෙම නැත්නම් paragraphs විදිහට වෙන් කරගෙන තියෙනවා නම් separate එක විදිහට paragraphs භාවිතා කරන්න කියන්න පුළුවන්. එහෙම නැත්නම් අපි commas යොදාගෙන තියෙනවා නම් ඒ comma යොදාගෙන තියෙන තැන් වලින් separate කරන්න කියලා කියන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපිට පුළුවන් special character එකක් දීලා මේ other කියන option එක භාවිතා කරලා මෙන්න මේ වගේ ඩෑෂ් එකක් එහෙම නැත්නම් ඇට් සයින් එකක් එහෙම නැත්නම් Tamanට කැමති සිම්බල් එකක් මෙතන භාවිතා කරලා ඒ අනුව separate එක භාවිතා කරන්න කියලා කියන්න පුළුවන්. නමුත් දැන් මම separate කරගෙන තියෙන tabs වලින් නිසා මම මෙතන tabs කියන එක තෝරගන්නවා. tabs කියන එක තෝරාගෙන okay කියන බටන් එක මත ක්ලික් කරනවා. එවිට ඔයාලට පේනවා ඇති බොහොම පහසුවෙන් අපේ දැනට තිබ්බ text එකක් ටේබල් එකක් බවට කන්වර්ට් කරගත්තා. ඉතින් මේ ලැබිලා තියෙන්නේ සාමාන්‍ය පරිදි මම අර කලින් ලබා ගත්තා වගේම බේසික් ටේබල් එකක්. ඉතින් අපි ඊළඟ පාඩමේදී බලමු කොහොමද මේ බේසික් ටේබල් එකක් ඇඩ් කරලා තමන්ගේ අවශ්‍යතාවය පරිදි ස්ටයිලිෂ් විදිහට ඉදිරිපත් කරන්න කියලා.